ඉතින් අපි මයිස්කල් ටියුටරල් සිරස් එකේ 16 වෙනි ටියුටරල් එකෙන් කතා කරේ කොහොමද අපි අපේ ටේබල් එක තියෙන ඩේටා අපිට ඕන විදිහට සෝට් කරගන්න කියලා. වගේම ඕඩර් බයි කීවර්ඩ් එක යූස් කරන්න කියලා මම ඔයාලට 16 වෙනි ටියුටරල් එකෙන් කියලා දුන්නා. ඉතින් ඒ ටියුටරල් එක බැලුව නැත්නම් අනිවාර්යෙන් බලන්න මගේ channel එකට ගිහිල්ලා subscribe කරලා දාලා. හොඳයි මම අද ටියුටරල් එකෙන් කතා කරන්න බලාපොරොත්තු නැත්නම් 17 වෙනි ටියුටරල් එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාලගේ රිලේෂන්ෂිප් එකක් හදාගත්ත ටේබල් එකට ඩේටා ඉන්සර්ට් කරන්න කියලා. ඒ වගේම රිලේෂන්ෂිප් එකක් හදාගන්න විදිහම කතා කරා 15 වෙනි ටියුටෝරියල් එකෙන්. හරි මම මගේ සර්වර් එක ඕපන් කරගන්න. හොඳයි අපි වැඩ කරන්නේ කස්ටමර් කියන ඩේටාබේස් එකත් එක්ක. හොඳයි කස්ටමර්ස් අරට පේනවා ඉතින් කස්ටමර්ගේ ID කියන ෆීල්ඩ් එක. ID කියන ෆීල්ඩ් එක ප්‍රයිමරි කී වෙලා තියෙනවා. මේක නම් මම ඔයාලට කලින් වීඩියෝස් වල කියලා දුන්නා. මොකද ප්‍රයිමරි කී කියන්නේ මොනවද මේ ෆොරින් කීස් කියන්නේ කියලා. හරි නම්ම ඕඩර්ස් කියන ටේබල් එකට යන්න. හරි ඔයාලට පේනවා ඉතින් මෙතන ඕඩර් ID කියන එක ප්‍රයිමරි කී වෙලා තියෙනවා. ඒ ටේබල් එකේ ඕඩර් ID කියන එක ප්‍රයිමරි කී. හැබැයි මෙතන කස්ටමර් ID කියන එක ෆොරින් කී වෙලා තියෙනවා. මෙන්න මේ කස්ටමර් ID කියන එක ආවේ කොහෙන්ද? කස්ටමර් ID කියන එක ආවේ අපි මෙන්න මේ කස්ටමර් කියන ටේබල් එකෙන්. කස්ටමර් කියන ටේබල් එකේ මෙන්න මේ ID කියන ප්‍රයිමරි කී එක මෙන්න අපේ මේ ඕඩර්ස් කියන ටේබල් එකේ කස්ටමර් ID විදිහට වෙනස් වෙලා ඒක ෆොරින් කී එක වෙලා තියෙනවා. ඒ කියන්නේ මෙතනින් අදහස් කරන්නේ මේ ටේබල් දෙක එකිනෙකට සම්බන්ධ වෙලා තියෙන නැත්නම් රිලේට් වෙලා තියෙන. එතන අදහස වෙන්නේ අනිවාර්යෙන් අපේ ෂොප් එකේ ඉන්න කස්ටමර් කෙනෙක් විය යුතුමයි ඕඩර් එකක් ප්ලේස් කරන්න. ඒකයි මෙන්න මෙතනින් අදහස් වෙන්නේ. ඔයා ඕඩර් එකක් දාද්දී යාට තියෙන ඕන ඕඩර් ID එකක්, ඕඩර් ඩේට් එකක් තියෙන ඕන, අගත්ත අයිටම්ස් මොනවද තියෙන ඕන, තව දේවල් කීපයක් තියෙන ඕන. හැබැයි මම මෙතන අත්‍යවශ්‍ය දේවල් විතරයි මෙතන දාලා තියෙන්නේ. ඊට පස්සේ යාට තියෙන ඕන කස්ටමර් ID එකක්. කස්ටමර් ID කියන්නේ අනිවාර්යෙන් ඒ අපේ ෂොප් එකේ ඉන්න කස්ටමර් කෙනෙක් විය යුතුමයි මේ ඕඩර් එක ප්ලේස් කරන්න ඕන. එළියේ ඉන්න කාටවත් අපේ ෂොප් එක රෙජිස්ටර් වෙලා නැති කාටවත් මේකේ ඕඩර් ප්ලේස් කරන්න බෑ. රයිට්. හරි. ඒ අපි 15 වෙනි ටියුටෝරියල් එකෙන් කතා කරා කොහොමද මේ රිලේෂන්ෂිප් එකක් හදාගෙන ටේබල් දෙකක් හෝ කීපයක් අතර. හොඳයි. අද මම කියලා දෙනම් කොහොමද මේ හදාගත්ත රිලේෂන් හදාගත්ත ටේබල් එකට ඩේටා ඉන්සර්ට් කරන්න කියලා. රයිට්. හරි. දැන් ඔයාලට මෙතනින් අපේ කස්ටමර් ටේබල් එක බැලුවොත් ඔයාලට පේනවා ඇති කස්ටමර් IDs තියෙනවා 6 7 8 9 10 11 කියලා. එයාලට අදාළ නේම්ස් තියෙනවා, ඇඩ්‍රෙසස් තියෙනවා, ඩේලි ඉන්කම්ස් තියෙනවා. හොඳයි මම ඒ විදිහට අපේ ඕඩර්ස් ටේබල් එකට ගිහිල්ලා මොනවද ඩේටා තියෙන්නේ කියලා බැලුවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. ඕඩර් IDs තියෙනවා, ඕඩර් ඩේට්ස් තියෙනවා, අයිටම් නේම්ස් තියෙනවා, කස්ටමර් IDs තියෙනවා, ඒ විදිහට තියෙනවා. හොඳයි අපි දැන් මේ ටේබල් දෙකකට කොහමද ඩේටා එකක් ඉන්සර්ට් කරගන්නේ කියලා බලමු. මේ ගැන 15 වෙනි වීඩියෝ එකේ දුත් කතා කරා. තව පාරක් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ වලට ඩේටා ඉන්සර්ට් කරගන්නේ කියලා. හොඳයි. මම මුලින්ම යන SQL query ටැබ් එකට. හොඳයි මම මෙතන ගියාම insert into මේ ටේබල් එකේ නම orders. අපි orders කියන එකේ මොනවද දෙන්නේ? order id කියන එක auto increment වෙනවා. ඒ හින්දා අපි මේකට අපි value එකක් දෙන්නේ නැහැ. අපි දෙන්නේ order date, item name, customer id. අර මෙතනින් බලා ගන්න පුළුවන් මොනවද තියෙන columns කියලා ඔයගේ table එකේ. ඊට පස්සේ values වලට insert query එක අනිවාර්යෙන් මතක ඇති. values එකේ order date එකට මම මෙතනින් pass කරනවා now කියන function එක. මේ now කියන function එකෙන් මෙන්න ඔයාලගේ දැන් order එක place කරන දැන් වෙලාව අපේ MySQL database එකේ table එකේ ගිහිල්ලා මෙන්න මේ order date කියන column එකේ store වෙනවා. now කියන එක අනිවාර්යෙන් මතක තියාගන්න. මෙතනින් දැන් වෙලාව සහ දිනේ MySQL order date කියන column එකේ ගිහිල්ලා store වෙනවා. හරි ඒක MySQL predefined function එකක්. ඊට පස්සේ මම මෙතෙන් item name කියන එකට දෙන්නම් pen drive. okay ඊට පස්සේ මම මෙතන කස්ටමර් ID කියන එකට දෙන්නම් අපේ අර කස්ටමර් කියන ටේබල් එකේ ඉන්න කෙනෙක්. මම දෙන්නම් මෙතන 7 කියලා. හරි අනිවාර්යෙන් ඒ කස්ටමර් ඉන්න කස්ටමර් අපි මෙතන දාන කස්ටමර් ID එක අපේ කස්ටමර් කියන ටේබල් එකේ එක්ස්ට් වෙලා තියෙන්න ඕන. රයිට්. ඒකයි රිලේෂන්ෂිප් එකකින් හැංග වෙන්නේ. හොඳයි මම මේක ඩේටා එක ඉන්සර්ට් කරන්න. හරි ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්සර්ට් රෝ ID 6. ඊට පස්සේ 1 රෝ ඉන්සර්ට් කියලා බටන තියෙනවා. මම බ්‍රවුස් කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන් ඕඩර් ID එක 6 වෙලා එයාගේ order date එක මෙන්න මෙතන now කියන function එක අපි කලින් use කරේ නෑ now කියන එක. මෙන්න මේක හැබැයි ගොඩක් වැදගත් වෙනවා. අනිවාර්යෙන් එයා exact date එක සහ time එක අපිට දෙනවා. ඊට පස්සේ item name එක pen drive එකට වැරලා දිනවා. ඊට පස්සේ customer ගේ ID එක 7. දැන් මෙතන customer ID එක 7 කියන එක click කරොත් එයා අනිවාර්යෙන් අපේ customer table එකේ 7 කියන ID එක තියෙන data row එකට navigate වෙනවා. හොඳයි. මේ වීඩියෝ එකේදී ඔයාලට තේරෙන්නේ නැති කොහොමද මේ foreign keys එක වැඩ කරන්නේ? කොහොමද foreign keys එක අපි
හැල් කරන්න ඩට බේස් එක් තින ටේබල් අතර රිලේන් ිප් හොඳ ඊළඟ විඩියග දැි කතා කරම කොමද ජොයින් යස් කලලා නැතන් ජොයින් සරගේ පැක්ගන කතාරන්න ජොයින් ස් කල අපේ ඩට බේස් එක ටේබල් එකෙන් ඩට එලියට රිටන් කරගන්න කියලා හොඳ ගුඩල කනිවර අපි චැන්ල සබස්ක්‍රයි කරන්න ෆස්බුක් වේජකට ලයි හැක්දාන්න කමෙන්ට කරන්න ශයා කරන්න සුබ දවසක්.